ಚೂಟಿಗೆ ಚೂಟಿ ಕಾಲೆ ಪುಂಚಿ ಪುಂಚಿ ಮತಕದಿಗೆ ಚೂಟಿ ಚೂಟಿ ಪಲವಿನಿ ಪರಿಚ್ಛೇದಯ ದೇವದಾರಿಕ ಸೊಲಗಿಟ ಹೆಲವಿನ ಸತ್ತೆ ಹರಿಯಟ ಲಂಗಲಂಗ ದಿಯಲ್ಲ ಕಡಾಗಿನ ವೆಟನವಾಗೆ ಮೀ ಕಥಾವ ಮಂಗ್ ಒಬ್ಬಟಿಕೆಯನ್ನೇ ದವಸೆ ಮೊನ ವಿಲಾವೆತ್ ಮದ ಅಂದುರುಕು ತೆಕ್ಕ ಹೀನಿ ಸನೀಪ ಹೀತಲ ಕೆಂಗಟ ದನಿನ ಮೀದುಂ ಬಾನ ಕಂದುಪಂತಿ ವಟಕರಗತ್ತು ಸುಂದರಮು ಭಂಡಾರವೆಲ ಪ್ರದೇಶೇ ಇಂದಾನ್ ಏಕ ಹರೇ ಲಸ್ಸನ ಪುಂಚಿ ಪೌಲಾಕ್ ಜೀವತ್ತುನು ಪುಂಚಿ ಗೆಯಾಕ್ ಗೆಯಾಕ್ಯವಾಟ ಗುರುನಿವಾಸಯಾಕ್ ಓ ಚೂಟಿಗೆ ಅಪ್ಪಾಚಿ ಚೂಟಿಗೆ ಅಪ್ಪಾಚಿ ತಮಾಯಿ ಗಮೇಸ್ಕೋಲೆ ವಿದುಹಲ್ಪದೆ ತುಮ ಪೆನುಮೆನ್ ತರಮಕ್ ಸಿಹಿನ್ ಉಸ ಸಿರುರಾಕ್ತಿಯನ ತಲೆಲು ಹಮಕ್ಯತಿ ಕೆನೆಕ್ ನಿತ್ತರ ಸರವರ ನುಕರಣ ನಿಹಂದ ಚರಿತೆಯ ಕುನಾಟ ದರುವನ್ ಸಂಬಂಧಿ ನೊಹುಟಿಕಾಕ್ ವೆನಸ್ ಹರಿಯಟಮ ಕ್ಯೂವತ್ ಹೊಂದ ತೇರುಂ ಗರೀಮಕ್ತಿಯೇನ ಕರುಣಾವಂತ ತಾತ ಕೆನೆಕ್ ಚೂಟಿಗೆ ಅಮ್ಮನ್ ಗುರುವರಿಯಾಕ್ ಚೂಟಿ ಇಗಿನಗನ್ನ ಪಾಸಲೇಮ ಸುದುವಾಯಿಯಾಯಿ ಚೂಟಿ ಮಲ್ಲೇ ತಮಾಯಿ ಅಪೇ ದಂಗ ಚೂಟಿಗೆ ದಂಗೆ ವೆಡಿ ಕರನ್ನೆ ಗೆದರ ವೆಡೇತಿಂಗ್ ಅಮ್ಮಟಾತ್ ವಡಾದನ್ನಿ ಆಯಮ್ಮ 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 ಕ್ಯಾನ್ನಿ ಪೊಡಿಮನಿ ಕಟ ಹರಿ ನೂಲ್ ಸೂತ್ರಕಾರಿ ಪೊಡಿಮನಿಕಗೆ ವೆಡೇಮ ಕಾತೆಕ್ಕ ಹರಿ ಪೆಟಲೆನೇಕ ಏಕಾತಿಥಿಂ ವೆಡಿಪುರಮ ಹೇತುತ್ತೆಕ್ಕ ಹೇತು ಕ್ಯಾನ್ನಿ ಕೌದ ಕೇಲ ಕ್ಯಾನ್ನು ಬೆರೆಯುನಾನೆ ಹೇತು ಕ್ಯಾನ್ನಿ ಕಾತ್ ಕೌರುತ್ನತಿ ದನ್ನ ದವಸೆಯಿಂದ ಇಸ್ಕೋಲೆ ಗೆದರ ವೆಡಪಲಟ ಉದೌ ಕರಾನ್ನಿ ಇನ್ನ ಕೆನೆಕ್ ಕೌರುತ್ ಕ್ಯಾನ್ನಿ ಹೇತು ಕಟವಹಗಿನಿ ಇನ್ನ ತರಮಟ ಹೊಂದಾಯಿ ಕೇಳ ಬಲನ್ನುಕು ಆಟ ತಿಹಿಮ ಹಿತೈದಿ ಕೇಳ ಆ ಪುಡಿಮೆನಿಕೆ ಹೇತು ಯೌರುದು ಸಾಪು ಸವಾರಿಗೆ ಹಿಂಗ್ ಕಲಬಲೆಯಾಕ್ವಾಗಿ ಹೊಂದ ಹಿತಿಂಗಿ ಅನ್ನೆ ಓಹಮನ ಅವಧಿಯ ಅನೆ ಅಮ್ಮೆ ಅಮ್ಮಪ್ಪ ಮೂಟ ಕಿಸಿ ಬಾಯಾಕ್ನೆ ಹನೆ ಹೇತು ಅನೆ ಉಬಲಾತ್ ಪಿರಿಮಿನೆ ಪುರುಷ ಧೈರ್ಯ ಇಸರಹಟ ದಾಲ ದುವಲ ಗಿಂಗ್ ಅರು ಅಲ್ಲಗಾನಿ ಅಲ್ಲಗಾನ ಟೋಪಿ ವಾಗೇ ಉಂಗಾಯಿ ಬಾವಲತ್ತೆ ಗುಡ ಟಾವು ಮಗಟ ಅವಿಲ್ಲ ಬೇಡ ಹಾಕೋರ ಯಾನ್ನ ಬಿದಿ ಹಾಕ್ನೆ ಅತ್ತಿ ಹಿತ್ತು ಆ ಮಾದಿ ಮಾ ಎತ್ತೆ ಕದುವಲ ಬೇರೆಂಟ್ ನೆವತ್ತು ಉಬೇ ಒಯ ಉಸ ಮಹತ ಬಾಲಲೆ ಅಂತ ಮಾಂಗಿ ತಿಬ್ಬೋಟ ಕಿಯಾನ್ನೆ ದಿನ್ನಮನ ಹೊತ್ತಗನ್ನೋ ದಿನ್ನಮನ ಹೊತ್ತಗನ್ನೋ ದಂಗ ಬಾಬಲ ತಾ ಕೌದು ಈಗೆನ ನಿಮಿ ಮನುಷ್ಯ ಮಂಗ ಅವ್ವೆ ತಮ್ಮಗೆ ನಮ್ಮಗದ್ದ ರಾಲಹಾಮಿ ಮಾಮ ವಿಜಯ ಸುಂದರ ಪಟ ಬೆದಿ ಮೊಹಂದಿರಲ್ಲಾಗೆ ದೋಣ ವಿಕ್ರಮ ವಿಭೂಷಣ ಸರಳವ ತಮಂಗೆ ನಮಗೆ ಅನ್ನಗು ಏವ ಸರಳವ ಗಿ ಅಂತ ಪುಳುವನ್ ನಮಕ್ ನೆವೇನೇವ ಮಟ ತೀಯನ್ನೆ ಅರಿನಾಮಿ ಮುಗಡದು ಮೀ ಮನುಷ್ಯ ಪಸ್ಸಿಂಗ್ ಇಲ್ಲವಂಗಾವಿ ಮುಂಟ ಮನುಷ್ಯ ಕಿ ಅಂತ ಪರಾಲಹಾಮಿ ಮುಂಗ್ ಮೀ ಪಿಟ ಅಮನುಷ್ಯ ಹನೇ ಮಮ್ಮೇ ರೆದಿ ಕ್ಯಾಲಿ ದೇಕ ತು ನಾ ಗಾನೆ ಕ್ಯಾಲ ಮೇ ಹೇತು ಅತ್ತೆಕ್ಕ ಟಾವು ಮಟ ಆವಿ ಅವ ಕಾರಣವನೇ ಮೀ ಮನುಷ್ಯಗೆ ಪಸ್ಸಿಂಗ್ ಎಲವಂಗ ಆವಿ ಮುಕಡ ದೈ ಕಿಲ ಕಿಯಮುಕೋ ಬಲಂಡ ಹನೇ ಇತಿಂ ಏಕನೇ ಆ ಮಮ್ಮ ಎಚ್ಚರ ವೇಳಾ ಕಿಯನ್ನ ಆವೇ ರಾಲಹಾ ಮಿಟತ್ ಹದಿಸಿ ಹನೇ ಮಂಗ್ ಅರ ಸಾಪು ಆಸೆ ರೆದಿ ಹೋಯನ ಅತರೆ ಮೇಕ ಮಗೆ ಹೆಂಬಿಲಿಯ ಉಸಂದಿ ಹುವನೇವ ಮೇಕ ಗೆಟ ಕಪನ್ನಿ ದುವಲ ಬೇರೆನ್ ರಾಜನ್ ಮಹತ್ಯೋ ಮೇಕಾವ ಚೆಕ್ ಒಪ್ಪೆ ಕದ್ದ ಅನ್ನಕೋ
හොමින්නෝ බලන්න හොමින්නෝ හොමින්නෝ නෑ නෑ කියන සල්ලි ගන්න හැටි මම දන්න අනිරාද මෙහොම අල්ලන්න එපා කිසි කිසි හං කිසි උඹන් කිසි උඹන් මේ මනුස්සයගේ හැමිලියක් නැහැ නේ ඒක තමයි රාලාමේ මාත්මය කියන්නේ මගේ ළඟ ඇති හැමිලියක් නැහැ එහෙනම් දම් මොකටද දීුවේ මම මේ හතරයි පහට යන පැල් ගහතන්න බස් එක අල්ල ගන්න දීුවේ තව පැය දෙකකට එහා යනවා ඊළඟ බස් එකෙන්ද ඈ මේ අහිංසක මිනිස්සු පස්සෙන් එළවන් ගින් අපිවත් තමාරුවේ දානවා යනවා යනවා ගින් ආපු තැනක හොවා ගන්නවා චූටිගේ චූටි කාලේ පුංචි පුංචි මතක දිගේ චූටේ මේ නබම්මා චූටිගේ චූටි කාලේ පුංචි පුංචි මතක දිගේ චූටේ මේ නබම්මා හා මයේ සීවරන් දෙය ආමුදුරුවනේ ආහස පොළව නූලන අපරාධයක් නෙව ලොකු ඉස්කෝල මහත්තයෝ මට උනේ ලොකු ඉස්කෝලේ මහත්තයටයි අපේ ඉස්කෝලේ ආමිනේටයි කියන්ට මම් බඩු ඩිංගිත්ත ගන්න අල්ල පනල්ලෙලෙව මයේ ඇබිලිය උසන්දුවල තියෙන්නේ කොහෙද ඉතින් පිරිමියෙක් කියලා මේ හේතුව එක්කන් ගියාට මේකට පුළුව නෑ ඔරෙක්වත් අල්ල ගන්න හරි හරි පොඩි මැනක මෙහන්නකො දැන් ඔතන වෙච්ච දේ වෙලා ඉවරයි දැන් එතකොට ඔය හැඹිලි කීයක්ද තිබුණේ රුපියල් 50ක් තිබ්බනේව දෙයියනේ සුළු පටු ගානක් ඈ මේ කාලේ රුපියල් 50ක් කියන්නේ ඈ හෑ රුපියල් 50 එහෙනම් ඔබ කිව්වේ තිබ්බ රුපියල් 25 කියලා අනේ මුදලාලියට තෙට්ටු කරලා බඩු ටික ගත්තේ රුපියල් 25 තියෙන්න කියලානේ අනේ ගොම්මීමෝ එහෙම මුදලාලියට කියනවද බොල අතේ තියෙන ගාන ඒ වුණාට උඹ පාර හිටියේ රාලාමි හොර ඇල්ලුවේ නැතේ කියලා පොලොස්සිටකින් පොලොස්සිටේ රාලාමිට කිව්වේ රුපියල් 25ක් තිබ්බ කියලානේ මේ කොපිලයා තැන නොබලා කියන්න ඕන එකයි එපා එකයි හැමතේම කියෝනෝනේ අම්මපා මේක මං එහෙම කියව්වයි අනේ වෙලි කලබලේ නෙව කලබලේට ඉතින් කියවෙන්ට ඇත් මේ නවත්ත ගන්න දෙන්නම දැන් ඔකට වාද කරලා හරියන්නේ නැහනේ අපි බලමු මොකද්ද කරන්න පුළුවන් කියලා නෑ ඉතින් අපි ලොකු ඉස්කෝලේ මහත්තයෝ පොඩි මෑණිකකට අන්දරම් බලන්න එහෙම පුළුවන් නැගේ මේ ඔය හොරල්ලන්ට ඉතින් බොලොසෙද බාර දෙන්න දෙන්නේ නැහනේ අන්දරම් බලවනම් හොයාගන්න බැරිය නේ පොඩි මැනකට අංජනම් බලන්න පුළුවන්ද අනේ ගොබිලෝ ප්‍රක්ම කාල ඊසර මූර්තියෙන් බලන්ට ඕනේ ඒවා එහෙම නැතුව මේ හිතුන වෙලාවට සෙනක ඉන්න තැන්වල ඕවා කොරන්ට යන්න බෑ හා දැන් ඉතින් කලබල වෙන්න ඕනේ නෑනේ පොලිසියට කියලානේ තියෙන්නේ ඉක්මනට හොරාව අල්ලගන්න පුළුවන් වේ එතකොට පොඩි මැනිකාගේ හැමිලිය ලැබෙයිනේ පොලොසියට යන්න කලින් මං හොයා ගන්නම්කෝ කව ඕ බලන්ටකෝ දවස් තුනක් යනකොට පොර ගගහ මගේ දෙපතුල ළඟටම ඇවිල්ලා මගේ හැඹිලිය දීලා යන්නත් පුළුවන් ඕ මම කරන්නම්කෝ උන්දට හොඳ වැඩක් මගේ හැඹිලිය ගත්ත එකාගේ අත් කකුල් නම් කුණු වෙනවා සත්තයි සත්තමයි අපේ මහත්තයා කිව්වා වගේ පොලිසියෙන් ඉක්මන්ටෝක හොයාගනි පොඩි මැනිකට බය වෙන්න දෙයක් නැහැ අනික ඉතින් මේ උදේ කීයට ගිය ගමන්ද දැන් ඉතින් මහන්සිත් ඇතිනේ වෙච්ච දේ ගැන ඉතින් දුක් වෙලා මොනව කරන්නද නෑ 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 අපේ ඉස්කෝලේ ආමිනේ බලන්ටකෝ මට නෙමෙයි දුක් වෙන්න වෙන්නේ ඔය හැඹිලිය ගත්ත එකට තමයි මුළු ජීවිත කාලයට ඊළඟට දුක් විඳින්න වෙන්නේ හරි හරි දැන් ඉතින් ගිහිල්ලා පොඩ්ඩක් ඔය මහන්සි හැම නිවා ගත්තනම් හොඳයි නේද පොඩි මණිකා අනේ අපේ මහන්සි කියන්නේ මේ පොඩි මණික සුළු පොළු ජලියක් මේ දවස් පුරා වැල්ලුවේ මම කකුල් දෙක ගෙවිලාද කොහේ දෙහතයි මෙහතයි දුවේ විදලා මේ යම යම පොඩි මණික මොන හරි කාලම මේ අපි මහන්සි හරිමු නේ මෙච්චර සන්තෑසියක් වෙලා තියෙද්දි බොට කෑම තමයි ඉතින්නේ යමංකෝ මං උඹට හොඳ කෑමක් දෙන්න චූටිගේ චූටි කාලේ පුංචි පුංචි මතක දිගේ චූටි ඒ නබම්මා චූටි
ටිකේ චූටි කාලේ පුංචි පුංචි මතක දිගේ චූටි ඒ නවම්මා මේ ආයම්මගේ හැබිලිය නැති වෙලානේ අපි ඒක හොයලා දෙමු ආ ඒකමරු මම කැමති මාත්‍රෝ මාත්‍රෝ හරි එහෙනම් මෙහෙමයි වෙන්නේ මන් තමයි ප්‍රධාන රහස් පරීක්ෂකයා ඔය දෙන්න තමයි මගේ සහායකයෝ දෙන්න හරි දැන් අපි කොහොමද හැබිලිය හොයන්නේ ඒක නැති උනේ ටවුන් එකේදී අපි දැන් ඒක හොයන් ටවුන් එකට යනවද අයියෝ නෑ නෑ ඔය කිව්වේ ඉතින් මෝඩ කතාවක් මුලින්ම අපි ආයම්මගෙන් ප්‍රශ්න කරන්න ඕනේ මේ ගැන ආ හරි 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 එහෙනම් යංකෝ අපි මුලින්ම ආයම්මගෙන් ප්‍රශ්න අහමු ආයම්මේ මේ හැඹිලිය නැති වෙනකොට ඔය ඇඳගෙන හිටපු ඇඳුමේ පාට මොකද්ද මොනවද සුදු බේබි මේ ආන්නේ ඇඳන් හිටියේ එකේ ඇඳුම පාටේ තියෙන සම්බන්ධය මොකක්ද හරි හරි ආයම්ම කියන්නකෝ අපි මේ රහස් පරීක්ෂකයෝ විදිහට ආයම්මගේ හැබිලිය හොයන්න හදන්නේ රතු පාට මල් වැටිච්ච තීත්තේයි සුදු පාට හැට්ටේයි නේව හරි එතකොට හැබිලිය නැති වෙනකොට වෙලාව කීයට විතර ඇද්දිද ආ බේබියෝ මං කියන වෙලාව එතකොට වෙලාව අපේ වෙලා මතක නෑනේ ඔය කලබලෙට වෙලා මතක තියෙන්නේ හනේ නිකම් ඵලයන් බං යන්ට මතක තියෙන වෙලාව 12 නම් පහු වෙලා නෑ බේබි එතකොට ආයම්ම ගෙදරින් යනකොට අරගෙන ගියේ මොනවද පම්මල්ලයි හැඹිලියයි තමයි ඉති එතකොට වම්මතේ වම්මතේ මතක විදිහට වම්මතේ මුකුත් තිබුණ නැහැ එතකොට ආයම්ම දාගෙන ගිය සෙරෙප්පු දෙක මොන පාටද? අයියෝ චූටි මල්ලි මොනවාද නේ ඔය අහන ප්‍රශ්න? පොඩ්ඩක් කටවහගෙන ඉන්නකෝ. ඉතින් සුදු අය යැදුමේ පාටත් අහුවනේ. සෙරෙප්පු දෙකේ පාටත් අහන්න ඕන. මේ ඔයා තාම සහායකයනේ. ඔයාට තාම ප්‍රශ්න අහන්න තීරෙන්නේ නැහැ. ඉස්සෙල්ලම අහන විදිහ අහගෙන ඉන්නකෝ. සහායකයා වුණාම ප්‍රධාන රහස් පරීක්ෂකයාගෙන් ඉගෙන ගන්න ඕනේ. හරි. එතකොට ආයම්ම ටවුන් යන්න කලින් මොනවද කළේ? මම යන්න කලින් අපේ ඉස්කෝලේ මහත්තයා කතා කරානේම මං ලොකු ඉස්කෝලේ මහත්තයා ළඟට ගිහින් තමයි ටවුන් යන්න ගෙදරින් එළියට බැස්සේ ආයම්ම සාමාන්‍යයෙන් හැඹිලිය තියන්නේ ගෙදර කොයි හරියේද ඔහො මං ඉතින් හැඹිලිය තියන්නේ මේ පෙට්ටගම උඩින්නේම එහෙනම් අපි මුලින් එතන ගිහින් පරීක්ෂා කරමු ඒ මොනවා පරීක්ෂා කරලා බලන්නද බේබි එතන ඇඹිලිය නෑ මං ටවුන් යනකොට අරගෙන ගියානේම එහෙම කියලා බෑ අපි යමු ගිහින් බලමු ඔව් ඔව් වාඩි බලිකෝ මේ බේබිලා කියන එක යමන් ගිහින් බලමු ඔයද ඉති බේබිලාත් මං කියන දෙයක් අහන එකක් යක්කේ දෝ මේ තියෙන්නේ නැතුණයි කියපු ඇඹිලිය යේ හුරේ අපි හොයාගත්තා ඒ කියන්නේ අපේ රහස් පරීක්ෂක වැඩේ සාර්ථකයි චූටිගේ චූටි කාලේ පුංචි පුංචි මතක දිගේ චූටි ඒ නවම්ම